අයිබෝවන් ට්‍රයිටෙක් තුළින් අපි නැවතත් ඔන්න ඩ්‍රෝන් එපිසෝඩ්ඩයක් ඔයාලඟට අරන් එන්න තමයි මේ ලෑස්වෙලා ඉන්නේ. මේ වෙලාවේ මගේ අතේ තියෙනවා DJI ලගේ Air2S කියන අලුත්ම ඩ්‍රෝන් එක. මේක අලුත් වුණාට ශ්‍රී ලංකාවට මේක ආවේ මීට මාස කිහිපයකට කලින්. කොහොම වුණත් ලංකාවේ තිබ්බ ක්වොරන්ටයින් කර්ෆියු නිසා අපිට මේක ගැන වීඩියෝ එකක් කරන්න බැරි වුණා. ඉතින් අද දවසේදී මම ඒක නිසා තීරණය කළා මේක ගැන අන්බොක්සින් එකක් නෙමෙයි. මොකද අන්බොක්ස් කරලා මාස ගාණක් වෙනවා. ඒක නිසා මේක ෆ්ලයි කරද්දී මොන වගේ එක්ස්පීරියන්ස් එකක්ද තියෙන්නේ සහ විශේෂයෙන්ම ක්වික් ෂොට්ස් වල මේකේ කොහොමද මොන වගේ එක්ස්පීරියන්ස් එකක්ද ගන්න පුළුවන් කියන කාරණේ ගැන අද දවසේදී මම කතා කරන්න ලෑස්ති වෙනවා. එහෙනම් බලමු මේ ඩ්‍රෝන් එක කොහොමද කියලා. මේ TriTech. ඉතින් වීඩියෝ පටන් ගද්දිම මම මුලින්ම ඔයාලට කියන්න යන්නම් මේ ඩ්‍රෝන් එකේ තියෙන performance මොනවද කියලා. DJI කම්පැනි කියනවා මේ ඩ්‍රෝන් එක ඔයාලට කිලෝමීටර් 12ක් දක්වා වූ පරාසයකට මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්න පුළුවන් කියලා. හැබැයි ඇත්තම කිව්වොත් එහෙම මේ ඩ්‍රෝන් එක ඊටත් වඩා දුරකට ෆ්ලයි කරන්න පුළුවන්. නමුත් කිලෝමීටර් 12ක් දක්වා වූ පරාසයකට විතරයි මේකේ වීඩියෝ එක ස්ට්‍රීම් වෙන්නේ. ඒ වගේම අපි සාමාන්‍යයෙන් දන්නවා Mavic drones ගැන කතා කරොත් Mavic Mini 2 වගේ ඩ්‍රෝන් ගත්තොත් එහෙම ඒවා සාමාන්‍යයෙන් අපි දවල් කාලේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරනවා නම් ඕවර්හීටින් ප්‍රශ්න තිබ්බා. හැබැයි DJI කම්පැනි කියනවා මේ ඩ්‍රෝන් එක අවුවේ ෆ්ලයි කරද්දි කිසිම අවුලක් වෙන්නේ නැහැ. ඕවර්හීටින් ප්‍රශ්නයකට එන්නේ නැහැ. මොකද සෙල්සියස් අංශක 40ක් දක්වා උෂ්ණත්වයක් මේ ඩ්‍රෝන් එකට දරා ගැනීමේ ශක්තිය තියෙනවා. ඉතින් ඒ නිසා ඕවර්හීටින් ප්‍රශ්නකුත් මේ ඩ්‍රෝන් එකේ එන්නේ නැහැ. ඒ වගේම මේ ඩ්‍රෝන් එකේ කැමරා සෙටප් එක ගැන කතා කළොත් එහෙම DJI කම්පැනි කියනවා මේ පාර මේ කැමරා සෙටප් එකට ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ බිග් සෙන්සර් එකක්. ඒ කියන්නේ 1 ඉන්ච් දක්වා වූ සෙන්සර් එකක් මේකට මේ පාර ඇඩ් කරලා තියෙනවා. ඔයාලට මතක ඇති Mini 2 Mini 1 වගේ තිබ්බ ඩ්‍රෝන් වල තිබ්බ half inch සෙන්සර් එකක්. හැබැයි මේ සෙන්සර් එක හරහා ඔයාලට වැඩිපුර ඩීටේල්ස් එම කැප්චර් කරන්න පුළුවන් කමක් තියෙනවා මේ සෙන්සර් එක හරහා. ඒ වගේම 20 මෙගාපික්සල් කැමරා එකක් තමයි මේ පාර ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. ඒ වගේම මේ ඩ්‍රෝන් එකේ වීඩියෝ පර්ෆෝමන්ස් ගැන කතා කරොත් එහෙම DJI කම්පැනි පැහැදිලිවම කියනවා 4K වීඩියෝස් වලට කැප්චර් කරන්න මේ ඩ්‍රෝන් එක හරහා අවස්ථාව ලබා දීලා තියෙනවා. 4K වලින් තව පොඩ්ඩක් ඉස්සරහට ගිහිල්ලා අඩියක් ඉස්සරහට තියලා ඒගොල්ලෝ ඔයාට අවස්ථාව දීලා තිනවා 5.4K දක්වා වීඩියෝස් කැප්චර් කරන්න. ඒ ක්වොලිටි එකෙන් කැප්චර් කරන්න අවස්ථාව දීලා තියෙනවා. ඒ වගේම තමයි මේ කැමරා එකට 8x zoom එකක් මේ පාර ලබා දීලා තියෙනවා DJI කම්පැනිය. ඒක නිසා ඔයා දුර ඉඳලා වුණත් ඔයා වීඩියෝස් කැප්චර් කරද්දී ඔයාට zoom කරලා ඒ visuals capture කරන්න වගේ subject එක capture කරන්න අවස්ථාව ලබා දීලා තියෙනවා. ඒ වගේම DJI කම්පැනි මේ පාර format දෙකකින් මේකේ videos capture කරන්න අවස්ථාව ලබා දීලා තියෙනවා. එකක් තමයි MP4 සහ MOV කියන format දෙකෙන්ම videos capture කිරීමේ අවස්ථාව ලබා දීලා තියෙනවා. ඒ වගේම මේ drone එකේ තියෙන තවත් විශේෂම දෙයක් මතක් කරන්න ඕනේ. ඒ තමයි obstacle avoidance. ඒ කියන්නේ ඔයා මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරනවා නම් ඔයාට ගහක් අහුවෙන්න පුළුවන්, ඔයාට බිල්ඩින් එකක් අහුවෙන්න පුළුවන්. එතකොට වගේ මේ ඩ්‍රෝන් එක ගිහිල්ලා ඒකේ වදින්න පුළුවන්, ඩැමේජ් වෙන්න පුළුවන්. ඒ හානිය අවම කර ගැනීම සඳහා ඔයාට ලබා දීලා තියෙනවා බාධක මගහරවාගෙන යැවීමේ සෙන්සර්ස්. ඒ සෙන්සර්ස් ඔයාට මේ විදිහට ඩ්‍රෝන් එකේ ඉදිරිපස මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා දෙකක්. ඒ වගේම තමයි උඩ කොටසේ මේ විදිහට තවත් සෙන්සර්ස් දෙකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඩ්‍රෝන් එකේ යට කොටසට ගියොත් එහෙම මේ විදිහට ඒ සෙන්සර්ස් දෙක මෙතනත් බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඒ වගේම LED ලයිට් එකකුත් තියෙනවා. රැයට එහෙම ඔයා ඩ්‍රෝන් එක ලෑන්ඩ් කරනවා නම් පල්ලෙහාට ඒ ලයිට් එක උමනාකම තියෙනවා. ඒ වගේම ඩ්‍රෝන් එකේ බෑක් සයිඩ් එක ගොඩක් දෙනා බෑක් සයිඩ් ගැන කතා කරද්දී මේ ඩ්‍රෝන් එකේ බෑක් සයිඩ් එකේ මේ විදිහට සෙන්සර්ස් දෙකක් දීලා තියෙනවා. පිටිපස්සට එමක පාට ඩ්‍රෝන් එක යද්දි බාධකයක් තිබ්බොත් මේ ඩ්‍රෝන් එක නවතින්න. ඉතින් ඒකත් එක්ක ඔයාට හොඳටම ෆ්ලයි කරන්න පුළුවන් මේ ඩ්‍රෝන් එක කිසිම බාධාවක් නැතුව. ඒ වගේම මේ ඩ්‍රෝන් එකට මේ පාරත් ලබා දීලා තියෙන්නේ මේක ෆ්ලයි කරනවා නම් ඔයා යූස් කරන්න ඕනේ DJI Fly app එක. ඉතින් ගොඩක් දෙනා Fly app එක ගැන දන්නවා. Fly app එක ගැන මම මීට කලින් වීඩියෝස් කරලා තියෙනවා. ඔයාට ඒක ගැන දන්නේ නැත්නම් පුළුවන්කම තියෙනවා අපේ YouTube channel එකේ පල්ලෙහාට ගියාට පස්සේ DJI Fly app එක පේන්න තියෙනවා. දැන් ඔයාට තියෙන ප්‍රශ්නේ තමයි මේ ඩ්‍රෝන් එක මාකට් එකේ කීයටද ගන්න තියෙන්නේ? රුපියල් කීයක් වෙනවද? අපි සාමාන්‍ය මේ ඩ්‍රෝන් එක මාස කිහිපයකට කලින් මිලදී ගත්තට ලක්ෂ 3කට වගේ. හැබැයි මේ දවස්වල ඩොලර් රේට් එකේ තියෙන ප්‍රශ්නෙත් එක්ක මේ ඩ්‍රෝන් එක ලක්ෂ 3.20ක්, ඒ කියන්නේ 3,20,000ක් වගේ මුදලකට දක්වා ඉහළ ගිහිල්ලා තියෙනවා. Flymo combo pack එක. මේක ස්ටෑන්ඩඩ් කිට් එක ලක්ෂ 2.5කට වඩා වැඩි මුදලකට ඔයාලට මිලදී ගැනීමේ අවස්ථාවක් තියෙනවා. රයිට් ඔච්චරයි කියන්න තියෙන්නේ. අපි දැන් යන්න ලෑස්ති වෙන්නේ මේක ෆ්ලයි කරන්න. ෆ්ලයි කරලා අපි ඔයාලට කියන්නම් මේක එක්ස්පීරියන්ස් එක මොන වගේද කියලා. රයිට් එහෙනම් අපි ලෑස්ති වෙන්නේ
DJI Air 2S අලුත්ම drone එක මේ විදිහට අපි fly කරන්න ලෑස්ති වෙන. ඉතින් අද දවසේදී මට support එක දෙනවා අපේ නාලකයියා. ඒ වගේම තමයි අපේ team එකේ ශාමල්. ඒ දෙන්නත් එක්කම ලෑස්ති වෙන්නේ Air 2S drone එකේ flying experience එක කොහොමද කියලා පෙන්වන්න. එහෙනම් ඉතින් අපි වැඩි කතා ඕනේ නැහැ නාලකයි. අපි එහෙනම් යවලා බලමු කොහොමද කියලා. වාට පේන්න තියෙනවා මේ වෙලාවේ හරිම ස්ටේබල් විදිහට මේ ඩ්‍රෝන් එක තියෙනවා. මේ වෙලාවේ අපි ඉන්න මේ වෙල්යායට යම් ආකාරයක හුලඟක් තිබ්බත් හරිම ස්ටේබල් විදිහට ඩ්‍රෝන් එක මේ විදිහට තියෙන ආකාරය වට පේන්න තියෙනවා. ඉතින් වැඩි කතා ඕනේ අපි එහෙනම් ෆ්ලයි කරමු මේ විදිහට. රයිට් එහෙනම් අපි ලෑස්ති වෙන්නේ මේ ඩ්‍රෝන් එකේ තියෙන ක්වික් ෂොට්ස් මොනවද කියලා ඔයාට එක්ස්ප්ලেইন කරන්න. පළවෙනි ක්වික් ෂොට් එක තමයි ඩ්‍රෝනී එක. ඩ්‍රෝනී එක අපි බලමු මොන වගේ එකක්ද එක්ස්පීරියන්ස් එකක්ද මේකෙන් ගන්න පුළුවන් කියලා. මම මේ විදිහට DJI Fly app එක ඇතුළට ගිහිල්ලා settings හදනවා. ක්වික් ෂොට් එකට යනවා. ගිහිල්ලා ඩ්‍රෝනී සිලෙක්ට් කරලා මම මීටර 30ක් කියලා මම මීටර 25ක් දා ගන්නවා. මීටර 25ක් දාගෙන මට කරන්න තියෙන්නේ ස්ටාර්ට් කරන එක. එතකොට අපි අපෙන් අහනවා මොකක්ද සබ්ජෙක්ට් එක කියලා. මේක සබ්ජෙක්ට් එක විදිහට මම අපේ මගේ කැමරාමන් අද දවසේදී නාලකයියව මම මේ විදිහට ඩිස්ප්ලේ එකේ ඇද ගන්නවා. රයිට් එච්චරයි. ඉතින් මේක තමයි ඩ්‍රෝන් ෂොට් එක ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට ඩ්‍රෝන් එක zoom out වෙන ආකාරය හරිම ලස්සන විදිහට ඒ වගේම ඔයාලට මේ වෙලාවේ ඩිස්ප්ලේ වෙනවා. ඩ්‍රෝන් එකේ මොන වගේ view එකක්ද කැප්චර් වෙන්නේ කියලා ඔයාලට බලා ගන්නත් මම අවස්ථාවක් ලබා දීලා තියෙනවා. 99% වුණාට පස්සේ නැවතත් ඩ්‍රෝන් එකයි තිබ්බ තැනටම රිටර්න් වෙන ආකාරයෙන් ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. අපි මේ වෙලාව ඉන්නේ කුමුරියායක දවල් 12යි වෙලාව. ඉතින් ඔන්න නැවතත් ඩ්‍රෝන් ෂොට් ඉවර වෙලා එතනටම ආවා. රයිට් ඊළඟ ෂොට් එක තමයි රොකට් ෂොට් එක. කොහොමද රොකට් එක? මෙන්න මේ විදිහට මම ක්වික් ෂොට්ස් ඇතුළට ගිහිල්ලා ඩ්‍රෝනී දැනට සිලෙක්ට් කරලා තියෙන්නේ. මේ විදිහට ඩිස්ප්ලේ එකේ මම රොකට් කියන එක සිලෙක්ට් කරලා ඒකෙත් මම 25 යන්න පුළුවන්. මම ඒක 25 මීටර්ස් වලින් සිලෙක්ට් කරගෙන සබ්ජෙක්ට් එක විදිහට මම මාව සිලෙක්ට් කරගන්නවා. මේ වෙලාවේ ඔයාලට පේනවා ස්ක්‍රීන් එකේ මාව සිලෙක්ට් කරලා තියෙනවා. 3 2 1 මේක තමයි රොකට් ෂොට් එක ඔයාලට බලා ගන්න පුළුවන්. අපි ඉන්නවා රොකට් එකක් විදිහට ඩ්‍රෝන් එක මේ විදිහට යනවා. ඒත් එකම කැමරා එක පල්ලෙහාට මූව් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේ තමයි රොකට් ෂොට් එක. ඒ වගේම ෂොට් එක ඉවර වෙලා නැවතත් ඩ්‍රෝන් එක ඒ තිබ්බ විදිහටම තිබ්බ තැනටම දශමෙටම රිටර්න් වෙන ආකාරයත් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. කිසිම අවුලක් නැතුව ඩ්‍රෝන් එක මේ විදිහට රිටර්න් වුණා. රයිට් තුන්වෙනි ක්වික් ෂොට් එක තමයි සර්කල් එක. ඉතින් අපි බලමු සර්කල් එක රවුන්ඩ් ගගහ කොහොමට යයිද කියලා. රයිට් මේ විදිහට මම ඩ්‍රෝන් එක තියෙනවා. මම ක්වික් ෂොට්ස් ඇතුළට ගිහිල්ලා මේ විදිහට සර්කල් එක සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා මේකෙන් මාව තමයි මම මේ විදිහට සිලෙක්ට් කරගන්නේ. සර්කල් එක ස්ටාර්ට් කරනවා. 3 2 1 එකේ ඉඳලා මෙන්න සර්කල් ෂොට් එක ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. හරිම ලස්සන විදිහට අපේ වටේ හරියටම මේක කැරකෙන ආකාරය ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. මම ඉන්නවා ඒ වගේම මගේ සපෝට් එකටත් දවසේදී අපේ නාලකයියා ඉන්නවා. ඉතින් ඔයාලට මේ විදිහට පේනවා මගේ වටේ හරියටම රවුමක් ගිහිල්ලා ඩ්‍රෝන් එක නැවතත් තිබ්බ තැනටම ආවා. ඉතින් ඕක තමයි සර්කල් ෂොට් එක. එතනින් ඊළඟ ෂොට් එක මොකක්ද අපි බලමු. ඊළඟ ෂොට් එක හෙලික්ස් කියන ෂොට් එක. වැඩි කතා ඕනේ නැහැ. අපි පොඩ්ඩක් විතර ඩ්‍රෝන් එක ඈඩ් කරලා හෙලික්ස් එක ගහන්නයි ලෑස්ති වෙන්නේ. මම කිලෝමීටර 20ක් කියලා මම දුර හදා ගන්නවා. හදාගෙන මම මේ විදිහට මාව සිලෙක්ට් කරලා රයිට් මේ තමයි හෙලික්ස් ෂොට් එක. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් හෙලික් ෂොට් එක පොඩ්ඩක් දුරට යන විදිහ ඔයාලට පේන්න තියෙනවා මේ විදිහට. ඉතින් ඕක තමයි හෙලික්ස් ෂොට් එක ඔයාලට බලා ගන්න පුළුවන්කම තිබ්බස්. ඒකත් එක්තරා ආකාරයක සර්කල් එකක්. හැබැයි රවුන්ඩ් ගහත් තව පොඩ්ඩක් zoom out වෙන එක තමයි හෙලික්ස් ෂොට් එකකින් වෙන්නේ. රයිට් ඊළඟ ක්වික් ෂොට් එක තමයි බූම්රං එක. ඉතින් ඩ්‍රෝන් ගැන දන්න කට්ටිය මේක දන්නවා. රයිට් මම යනවා මේ විදිහට ක්වික් ෂොට්ස් ඇතුළට. ගිහලා මම බූම්රං එක මේ විදිහට සිලෙක්ට් කරලා මේ විදිහට සිලෙක්ට් කරා ස්ටාර්ට් කළා. ස්ටාර්ට් කරන්න කලින් මේ විදිහට මාව සිලෙක්ට් කරගත්තා මම සබ්ජෙක්ට් එක විදිහට. 3 2 1 එකේ ඉඳලා මෙන්න යනවා බූම්රං.
රයිට් ඔයාලට මේ ආකාරයෙන් පේන්නේ බූමරං ක්වික් ෂොට් එක මම හැරෙන්නේ නෑ මම ඉන්න විදිහටම ඉන්නවා හැබැයි ඩ්‍රෝන් එක මේ විදිහට බූමරං එකක් විදිහට බූමරංගයක් විදිහට මේ ආකාරයෙන් කැරකෙන විදිය ඔයාට පේන්න තියෙනවා රයිට් ක්වික් ෂොට් වල අන්තිම එක තමයි ඇස්ට්‍රොයිඩ් කියන්නේ ඇස්ට්‍රොයිඩ් ගැන දන්න කට්ටිය දන්නවා හරිම ක්‍රියේටිව් ෂොට් එකක් බලමු වැඩි කතාවක් නැහැ මේ විදිහට මම ක්වික් ෂොට් සතුරට ගිහිල්ලා ඇස්ට්‍රොයිඩ් එක යටතේ ස්ටාර්ට් කරන්න කලින් මේ විදිහට මම අපේ නාලකයව සිලෙක්ට් කර ගන්නවා රයිට් එච්චරයි මේ විදිහට ස්ටාර්ට් කරනවා 3 2 1 එකේ ඉඳලා මෙන්න ඇස්ට්‍රොයිඩ් එක බලන්න කොච්චර ක්‍රියේටිව් ෂොට් එකක්ද කියලා මේක මේකක් එක්තරා ආකාරයක සූම් අවුට් එකක් ඒ වුණාට සූම් අවුට් වෙලා බලන්න මොකද වෙන්නේ කියලා රයිට් මම දැන් ලෑස්ති වෙන්නේ DJI Air 2S කියන ඩ්‍රෝන් එකේ කොහොමද ඇක්ටිව් ට්‍රැක් follow me ඒ වගේම BOI කියන ෆීචර්ස් කොහොමද වැඩ කරන්නේ කියලා ඔයාලට පෙන්නන්න මම මුලින්ම රෙකෝඩින් මේ විදිහට ඔන් කරගෙන මම මාව මේ ඇක්ටිව් ට්‍රැක් කියන එක යටතේ trace කියන එක දාලා මම මාව සිලෙක්ට් කරගන්නවා ඊට පස්සේ ගෝ කරන්නයි තියෙන්නේ මම යනවා. ඔයා බලන්න පුළුවන් ඔයාට මගේ පිටිපස්සෙන් ඩ්‍රෝන් එක එන්නේ කොහොමද කියලා. මම මේ විදිහට නියර දිගේ ඇවිදගෙන යද්දි ඔයාට පේන්න තියෙනවා ඩ්‍රෝන් එක මගේ පිටිපස්සෙන් එන විදිහ. ඒ කියන්නේ follow me mode එක යටතේ මාත් එක්කම මම ඉස්සරහට යද්දි ඩ්‍රෝන් එකත් මගේ පිටිපස්සේ මේ විදිහට එනවා. මම මේ ආකාරයෙන් සම්පූර්ණයෙන්ම අතෑරලා තියෙන්නේ. මගේ කිසිම මේකක් නැහැ. මම ඕන මේකත් මෙහෙම තියන්න. තියලා මම මේ විදිහට යනවා. දැන් කන්ට්‍රෝල් එක මගේ අතේ මේ වෙලාවේ නෑ. හැබැයි ඔයාලට පේන්න තියෙනවා ඩ්‍රෝන් එක මාත් එක්ක මේ විදිහට ඉස්සරහට එන විදිහ. ඉතින් ඕක තමයි ඇක්ටිව් ට්‍රැක් එකේ වෙන්නේ. ඉතින් අපිට දැන් තියෙන්නේ POI කියන ෆීචර් එක කරන්න. මම ඒකත් බලමු. කන්ට්‍රෝල් එක මෙතන තිබ්බා. ඉතින් මේක තමයි ඇක්ටිව් ට්‍රැක් ෆීචර් එකෙන් ඇත්තටම වෙන්නේ. හරියටම ඔයාලට තේරුම් ගන්න පුළුවන්. දැන් මම ලෑස්ති වෙන්නේ කොහොමද මේ BOI කියන ෆීචර් එක වාට පෙන්වන්න මොන වගේ එක්ස්පීරියන්ස් එකක්ද මේකෙන් වෙන්නේ කියලා මම මේක ස්ක්‍රීන් එකේ මාව සිලෙක්ට් කරගන්න කලින් මම POI කියන මේක මේ විදිහට සිලෙක්ට් කරලා මම දෙන්න ඕනේ මොන පැත්තටද යන්නේ කියලා. එතකොට මම මේ පැත්තට දීලා මාව සිලෙක්ට් කළා මේ වෙලාවේ තියෙන්නේ. ගෝ කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ මම මේ විදිහට යනවා. යද්දි ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඩ්‍රෝන් එක මගේ පිටිපස්සේ එන්නේ රවුම් ගගහ. මම මේ විදිහට ඉන්නවා ඩ්‍රෝන් එක යම් ආකාරයක රවුමක් විදිහට මේ විදිහට එන ආකාරයට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මමත් මේ වෙලාවෙත් ස්ක්‍රීන් සම්පූර්ණ රිමෝට් එක අතහැරලා තියෙන්නේ. ඉතින් ඩ්‍රෝන් එක හැබැයි මේ විදිහට මගේ වටේ රවුමක් විදිහට කැරකිලා යන එක තමයි මේ ෆීචර් එක හරහා වෙන්නේ. ඉතින් කිසිම ආකාරයක කන්ට්‍රෝල් එක මම මේ වෙලාවේ ක්ලික් කරන්නේ නැහැ. ඔයාලට පැහැදිලිවම පේනවා. හැබැයි ඩ්‍රෝන් එක මගේ වටේ මේ විදිහට රවුමක් කැරකෙන එක තමයි මේ BOI කියන ඉෆෙක්ට් එකෙන් නැත්නම් මේ ෆීචර් එකෙන් වෙන්නේ. ඉතින් අපි යන් කරන් ඉස්සරහට අපේ යාළුවෝ සෙට් එකකට අතන ඉන්නවා. ඉතින් ඕක තමයි ඒ ෆීචර් එකෙන් වෙන්නේ. ඒ වගේ මතක් කරන්න ඕනේ දැන් මේ ෆීචර් එක සම්පූර්ණයෙන්ම මම මේ ස්ක්‍රීන් එකේ පේන ස්ටොප් කියන බටන් එක ක්ලික් කරනකම් ඩ්‍රෝන් එක මාත් එක්ක මේ විදිහට මාත් එක්ක මාව ෆලෝ කරගෙන එන විදිහ ඔයාට පේන්න තියෙනවා. මම ඒක නිසා මෙන්න මේ විදිහට ස්ටොප් කරනවා. ස්ටොප් කරාට පස්සේ ඩ්‍රෝන් එක විදිහට නතර වෙනවා. ඉතින් DJI Air 2S කියන ඩ්‍රෝන් එකේ එක්ස්පීරියන්ස් එක ඕක. ඉතින් දැන් ඔයාට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඔයා මේ ඩ්‍රෝන් එක මිලදී ගන්න කලින් ඔයාට කොහොමද මේ ඩ්‍රෝන් එකේ එක්ස්පීරියන්ස් එක මේක හොඳයිද? ඔයාගේ වැඩවලට මේක ගැලපෙනවද කියලා ඔයාට දැන් අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන් මතක් කරන්න ඕනේ මට මුලින් මතක් කරන්න බැරි වුණ කාරණාවක් ඒ තමයි මේ ඩ්‍රෝන් එකේ ෆ්ලයි ටයිම් එක කොච්චරද කියලා ඔයා ඇහුවොත් එහෙම මට කියන්න පුළුවන් පැහැදිලිවම මිනිත්තු 31ක් වගේ කාලයක් කිසිම ප්‍රශ්නයක් නැතුව මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි හැබැයි DJI කම්පැනිය කියනවා වින්ඩ් එක තියෙනවා නම් හුලං තත්ත්වයේ තියෙන තැනක නම් ඒ ෆ්ලයි ටයිම් එක පොඩ්ඩක් අඩු වෙන්න පුළුවන් කියලා පැහැදිලිවම DJI කම්පැනිය කියනවා. ඉතින් දැන් ඔයාට පුළුවන්කම තියෙනවා මේ වීඩියෝ එක ගැන ඔයාට හිතෙන දේ අපේ පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකට ඇවිල්ලා කමෙන්ට් එකක් විදිහට ඔයාගේ අදහස දාන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ශාමල් අලුත් වීඩියෝස් බලන්න අපේ YouTube channel එක Dream View TV හැමදාම subscribe කරලා තියාගන්න. subscribe button එකට එහා පැත්තෙන් තියෙන පුංචි bell icon එකත් click කරොත් ශාමල් අපිට පුළුවන්කම තියෙනවා කිසිම ගැටලුවක් නැතුව අපි ඉදිරියේදීත් අප්ලෝඩ් කරන මේ වගේ සුපිරි වීඩියෝස් ඔයාට එසනින් බලා ගන්න ඒ notification එක එසනින් ඔයාට ගෙන්න ගන්න පුළුවන්කම තියෙනවා. එහෙනම් ඉතින් අපි වීඩියෝ එක end කරන්නයි හදන්නේ ශාමල්. කියන්න තියෙන්නේ හැමදාමත් Dream View TV එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම ජය වේවා.